මෙහෙ රිංගිට් 30ක් වගේ. මේක දැන් ගොඩක් ලංකාවේ ප්‍රොමෝට් කරනවා වයිට්නින් වෙනවා කියලා නම් කෙට්ටුගේ නමක් දෙනවා කියලා. ඒක අපි දැන් යන්නේ වොට්සන් එකට. මේකේ මේකප්ස් බඩු ඔරිජිනල් ක්‍රීම් ඕඩනරි සෙරාවේ වගේ ප්‍රොඩක්ට්ස් ගන්න පුළුවන්. මේ මස්කාර එක මං ගන්න. රෙව්ලොන් මෙතන තියෙන රෙව්ලොන් ප්‍රොඩක්ට්ස්. ඔරිජිනල් රෙව්ලොන් එකෙන් සමහරලාට මේ මැලේසියාවේ මේ ප්‍රොමෝෂන් දෙනවා මේවට. ලංකාවේ ගොඩක් ගණන් වැඩි. මෙහෙ එකක් අඩුවට ගන්න පුළුවන්. උඩ තියෙන ප්‍රොඩක්ට් එකට ගහලා පවුඩර්ස් වෙනවා රිගිට් 25යි 45යි වගේ ගණන් වලට ගන්න. මේක මස්කාර එක 12.90යි. ලෝරියල් එකේ මේ කලර් එක මෙහෙ රිංගිට් 30ක් වගේ වෙනවා. ගානියා තියෙනවා, ලෝරියල් තියෙනවා, ශෂි පැකට්ස් තියෙනවා, රෙව්ලොන් කලර්ස් තියෙනවා. මේ ටිකේ තියෙන කලර්ස් හෙයා කලර්ස් විටමින් E කැප්ෂූල්ස් තියෙනවා. මේක 5ක් රිංගිට් 10ක් වෙනවා. තියෙන හෑ ස්ප්‍රේ ඩ්‍රයි ෂැම්පූ එක තියෙනවා. ලංකාවේ වැඩි ඩ්‍රයි ෂැම්පූ යූස් කරන්නේ නැහැ. උනාට මෙහෙ නම් තියෙනවා ගන්න ඩ්‍රයි ෂැම්පූ. ෂවර් ක්‍රීම් එකක්. ඒක රිංගිට් 18.90කට මේගොල්ලන් ඩිස්කවුන්ට් දාලා තියෙනවා. ඔරිජිනල් ප්‍රොඩක්ට්ස් ගන්න පුළුවන්. රිංගිට් 65ක්. මේ ආෆ්ටර් ෂේවින් ෆෝම් මේ වගේවා රිංගිට් 20ට මේ ඔක්කොම 120 ඩිස්කවුන්ට් දාලා තියෙනවා. මම හිතේ බ්ලැක් ෆ්‍රයිඩේ හින්දාද කොහෙද. මේ තියෙන ඔක්කොම මේ හරිය මේකප්ස්, ලික්විඩ් ෆවුන්ඩේෂන්, ලිප්ස්ටික්ස්, පවුඩර්ස්. ෆවුන්ඩේෂන් ලික්විඩ් ෆවුන්ඩේෂන් එකක්. මේ අයිලයිනර් එකක්. ඒක වෙන්නේ 37ක් වෙනවා. මේ ඔරිජිනල් ප්‍රොඩක්ට්ස්.
ඔය පොඩි අයි ෂැඩෝ පැලට් එකක්. පර්සනල් යූස් කරන්න පර්ස් එකේ වගේ දාගෙන යන්න කියලා. eyeliner. මේ පැත්තේ තියෙන sheets mask face එකට යූස් කරන. මේවල මේ ඇස් වලට තියාගන්න. iPads. තියෙනවා මේ orange එකෙන්, cucumber එකෙන් අපි පිපිඤ්ඤ පෙති තියාගන්න. ඒ වගේ මේක තියාගන්න පුළුවන්. මේක ෆ්‍රිජ් එකේ දාලා කූල් කරලා තියන්නත් පුළුවන්. ආයි තියෙන notes black heads remove කරගන්න පුළුවන්. මෙහෙම නහය අලවලා මේ අයි මාස්ක් එක රින්ගිට් 14ක් වෙනවා. ෆේස් මාස්ක් 9ට 16ට එක ගණන් වලට තියෙනවා. බ්‍රෑන්ඩ් එක බ්‍රෑන්ඩඩ් වෙනකොට ඒගොල්ලන් ගණන් වැඩි. මේ ඔක්කොම ෆේස් මාස්ක් sheets. දැන් ගොඩක් ෆේමස් නේ මේ මාස්ක් දාන එක. ගෙදර දුන්නත් ඔයගලන්ට ක්ලෙන්ස් කරලා මේ වගේ මාස්ක් එකක් දාගන්න පුළුවන්. රෙටිනෝල් තියෙන ෆේස් මාස්ක් එකක්. එහා පැත්තට ගිහලා බලමු. මේ පැත්තෙත් ගොඩක් තියෙනවා. මේක වයිටින් විටමින් C තියෙන ෆේස් මාස්ක් එකක්. ඒක රින්ගිට් 8ක් වෙනවා. 7.50. එක එක ගානට ෂීට්ස් මාස්ක් තියෙනවා. සීරම් මාස්ක් මේ රින්ගිට් 32ටක් තියෙනවා. මේක අලුත් වැස්ලින් එක. මේක දැන් ගොඩක් ලංකාවේ ප්‍රොමෝට් කරනවා වයිට්නින් වෙනවා කියලා. නමුත් මේකෙන් ගොඩක් එහෙම වයිට්නින් එකක් නම් වෙන්නේ නැහැ. හැබැයි ස්කින් එකට හොඳයි. මේකේ ග්ලූටා HYA කියලා තියෙනවා. සීරම් බූස්ටින් ලෝෂන් කියලා ගහලා තියෙනවා. ඒ වුණාට මේකෙන් එහෙම මේ සුදු වීමක් නම් ඇත්තටම වෙන්නේ නැහැ. හැබැයි මේ ස්කින් එකට හොඳයි. ඒකේ තියෙනවා මේ එක යාති. ඒකේ වෙන්නේ ප්‍රයිස් එක රින්ගිට් 33ක්. එකක් තියෙනවා. මේක ගොඩක් ලංකාවේ සුදු වෙනවා කියලා දෙනවා. හැබැයි මේකෙන් සුදු වෙන්නේ නැහැ. ස්කින් එකට හොඳයි. උනාට සුදු වෙන්නේ නැහැ. ඒ දැන් මෙම්බර්ට 20 වැටෙනවා. මේක ගමුද? අපි ගත්තේ නැති එකක් ගමු. රතු එක ගමු. ඒජ් ස්පොට්ස් මේකේ තියෙන හැබැයි බ්‍රයිටනින් ඇන්ඩ් ග්ලෝ ස්කින් වෙන්නේ මේකට. මේක ගමු. සීරම් බූස්ටින් ලෝෂන් කියලා හැම එකේම තියෙන ඕව මේක ගමු. ඒක හැබැයි 25ක් වෙනවා. මොකද්ද ගන්න? ඒක මොකද්ද? ඒක අපි තියෙනවනේ. ගත්තේ නැති ඒක 33ක් හැබැයි මේකත් 33. ඒක ගන්න රෙඩ් එක. මෙතන ෆේස් සීරම් සන් ක්‍රීම් ඒවා තියෙනවා. මේවා ඔරිජිනල් ප්‍රොඩක්ට්ස්. ඒවා රින්ගිට් 39යි 49යි වගේ. මේක මේ බ්‍රෑන්ඩඩ් එකක්. ලංකාවේ ડોක්ටර්ස්ලා හැම මේ ප්‍රොඩක්ට් එක දෙනවා. කොස්මොඩර්ම් කියලා.
ඒක සීරම් වර්ගත් තියෙනවා. රින්ගිට් 30ක් වගේ වෙනවා. අය මේ අර ඔරිජිනල් කොස්ටෙක්ස් එකේ ඔරිජිනල් කොරියන් ප්‍රොඩක්ට් එක. කොසාරෙක්ස්. ඒ සීරම් හැබැයි මේවා ඔරිජිනල් ප්‍රොඩක්ට්ස්. ලංකාවෙන් සමහරලාට ගන්නකොට මේ බොක්ස් එකේම එනවා ඔරිජිනල් නෙවෙයි. ගානියා ප්‍රොඩක්ට්ස් එක තියෙනවා. ඒක සන් ක්‍රීම් එක, සීරම් එක, ඩේ ක්‍රීම්, නයිට් ක්‍රීම් ඔක්කොම තියෙනවා. මේ වොට්සන් කියන එක මේගොල්ලන්ගේ හැම shopping mall එකකම වගේ තියෙන එකක්. මේ ඔරිජිනල් ප්‍රොඩක්ට්ස් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මේ ඔරිජිනල් සේරාවේ ප්‍රොඩක්ට්ස් ගන්න පුළුවන්. මේක ලංකාවේ සල්ලි වලින් නම් 4000ක් විතර වෙනවා. රින්ගිට් 61ක් වෙනවා. මේ ඔරිජිනල් ප්‍රොඩක්ට්ස් නේ. ඒක එහෙම 7000ක් වෙනවා. ප්‍රයිම් එකක්. මේක ලෝරියල් බ්‍රෑන්ඩ් එකේ එන ඩේ ක්‍රීම්, නයිට් ක්‍රීම්, සීරම් ඒවත් මේ 140ක් මේගොල්ලෝ ඕෆ් දාලා ඉන්න නැත්නම් මේක ටිකක් ගණන් බැරි. මේක ෆේස් ටෝන් එකක්. ඒක 33ක් වෙලා තියෙන 115ක් ඕෆ් දැම්මට පස්සේ. මේ ඔක්කොම බ්‍රෑන්ඩඩ් ප්‍රොඩක්ට්ස්. ඇලෝ ජෙල් තියෙනවා හිමාලයගේ. මේ වැස්ලින් එකක් තියෙනවා. මේක ඉස්සරින් නම් තිබුණ බොටල් එකේ එන එක. දැන් මේ සුදු වෙනවා කියලා දෙන අලුත් එක. මේක සන් ප්‍රොටෙක්ෂන් එකත් එක්කම තියෙන සීට. ඒක රින්ගිට් 27ක්. මේ තියෙන්නේ ඔක්කොම මේ විටමින්ස් වර්ග. ගමීස්, කොලජන් ගමී. මේ කොලජන් ගමී එකක් රින්ගිට් 99. ඒ කියන්නේ ලංකාවේ සල්ලි වලින් 7000ක් වගේ වෙනවා. ගමීස් ටෙඩි ලැබ් කියලා. ඇපල් සයිඩ් විනිගර් ගමීස් තියෙනවා. ඒත් ගමීස් තමයි උනාට මේ මේක ගහලා තියෙන බෙත් ස්ට්‍රෝං හෙයාර්ස් වලට එන. මේ ඔක්කොම තියෙන විටමින්ස් වල. ඒක මේ calcium. මෙතන තියෙන විටමින් වර්ග මේ වේට් ග්‍රේන් එක හැම තියෙන. ඒ ගහලම තියෙන කෙට්ටු කෙනා මහත් වෙනවා කියලා. ඒක රිගිට් 71ක් වෙන්නේ මුල 50ක් ඩිස්කවුන්ට් එකක් මේකට දීලා තියෙනවා. මේ හරිය ඔක්කොම තියෙන පිටි වර්ග විටමින් වර්ග.
කොරියන් වයිට් මේවට සුදු වෙනවා කියලා තියෙනවා ඉතින් ගහලා ස්කින් එක ග්ලෝ වෙනවා මේ ඔක්කොම විටමින්ස් වර්ග capsules collagen beauty collagen මේකේ මිල රිංගිත් 61ක් වෙනවා UV bright collagen beauty collagen mix ඒක බෙලුම් වලින් හදපු එකක් ඒක රිංගිත් 118ක් ඒක ලංකාවේ සල් වලින් 7000කටත් වැඩි මේක මේ ඔක්කොම තියෙන විටමින්ස් වර්ග කොලජන් ඒවා මේ ටික ඔක්කොම තියෙන ෂැම්පූ වර්ග ලෝරියල් එක පැන්ටින් එක මේකට දෙකක් රිගිට් 45කට ගන්න පුළුවන් මේ 180 කෝස් එකක් දාලා තියෙනවා ලෝරියල් පැන්ටින් මේ ලෝරියල් වෙනදට මේට වැඩි ගන්න මේ ඔෆර් එකේ ඉඳ ටිකක් අඩුවටත් තියෙනවා hair එකට සම්බන්ධ ෂැම්පූස් conditioner serum ඒවා තමයි මේ ටිකේ තියෙන්නේ රිංගිත් 40ක් වගේ වෙනවා